එතකොට දැන් මේ ස්ටුඩන්ට් කියන එක නේද දැන් අපි දැන් මේ කන්ස්ට්‍රක්ටර් මෙතඩ් හදන්නේ ඩේටා එකක් මේකට ඇඩ් කරන්නනේ. එතකොට ඩේටා එකක් ඇඩ් කරනකොට තාම මේ කන්ස්ට්‍රක්ට් එක ඇතුලේ මේ int student number කියන පැරාමීටර් එකට මෙන්න මේ variable එක set වෙලා නැහැ. මේ දෙකට connection එකක් තියෙන්න බෑ. දැන් මෙතන variable එකේ තියෙන data එකයි මෙතන තියෙන data එකයි දෙකක්. මෙතන පැරාමීටර් විදියට ගන්න එක මේකම ලිව්වට එතකොට අපි මේකේ student number කියන එක මෙතන තියෙන variable එකේ student number එකට set කරන්න ඕනේ. එතකොට මෙතන කවුරු හරි අපි student කෙනෙක් කවුරු හරි කමල් කියලා. එතකොට එයාගේ student number එක අපි කියමු 001 කියලා. එතකොට 001 කියන එක මෙතෙන්ට අපි call කරනවානේ. අපි දැන් මේක call කරනකොට student කියලා වරහන් නැතුව දානවනේ. කමල් ඊට පස්සේ එයාගේ name එක දානවා. 001 කමල් ඊට පස්සේ birth age එක 22 ඊට පස්සේ contact number විදියට මොකක් හරි දානවා. එතකොට ඒක දානකොට ඒ value එක මේකට set වෙන්න බෑ. දැන් මෙතන දෙකන්නේ. ඒකට තමයි අපි දැන් හදන්නේ මේ ඒකට command එකක් තියෙනවා this කියලා. this කියලා this කියලා command එකක් තියෙනවා. this dot student name ඒ කියන්නේ දැන් this දාන්න නැතුව ඒ කියන්නේ මෙන්න මෙතන student number තියෙනවනේ stu number එකට සමාන වෙන්න ඕනේ අර උඩ තියෙන student number එක. මේ මෙතන තියෙන්නේ උඩ instant variable එක මෙතන තියෙන්නේ මේ parameter එක. අපි මේ construct එකේ හදව parameter එක. එතකොට ඒකට මේක සමාන කරන්න එපේ. ඉතින් මේකෙන් එන data එක මේකට add කරන්න ඕනේ. දැන් මෙතනින් data එකක් එනවනේ. call කරනකොට ඒ call කරන data එක මේ variable එකට set වෙන්න ඕනේ. එතකොට ඒකට අපි කරන්නේ ඉස්සරහට this කියලා this කියලා තියෙනවා. this කියලා මේ කද්ද this කියලා එක command එකක් ඒක this dot student number equal student number ඊට පස්සේ අනිත් එකටත් දානවා this කියලා දාලා student name equal student name ඊට පස්සේ this කියලා දාලා student age නේ student age equal student age this dot student contact number equal student contact number හරිනේ ඔන්න ඒ ටික අපි set කළා. එතකොට fully construct එකත් ඔන්න හදලා ඉවරයි. එතකොට අපි this කියන keyword එක පාවිච්චි කරලා මේක එන parameters වලින් එන value එක මේකට set කළා. ඒ variable හතරටම set කළා. එතකොට අපේ දෙවෙනි step එක තමයි encapsulation වල noah construct එක හදන එකයි. noah construct එක කියන්නේ අපි දැන් create කියලා create default constructor and fully args constructor එතකොට ඒක තමයි දෙවෙනි එක encapsulation වල අපි ඊට පස්සේ තුන්වෙනි එක විදියට ගන්නේ අපි දැන් මේ data ටික set කරන්න ඕනේ. නැත්තම් getters හදන එක තමයි මුලින් දැන් කරන්නේ. ඊළඟට කරන්න තියෙන getters හදන එක. ඒ කියන්නේ වෙන වෙනම මේ variable වලට setters and getters හදන්න ඕනේ. ඊට දැන් තුන්වෙනි විදිහට අපි කරන්න හදන්නේ දැන් අපිට දැන් මේ private තියෙන variable වල තියෙන value එක access කරන්න බෑනේ direct. මොකද ඒවා private. ඒ හින්දා අපි data එකක් set කරන්න හරි data එකක් ගන්න හරි
අපි setters getters හදන්න ඕනේ. ඒ කියන්නේ setters getters method හදන්න ඕනේ. method හදන්න ඕනේ මේ එක එක variable එකට වෙන වෙනම. ඒ කියන්නේ int student number කියන එකට set එකක් තියෙන්න ඕනේ. value එකක් set කරන්න. එළියෙන් value එකක් set කරන්න. ඒ කියන්නේ direct මේ variable එක අපිට access කරන්න බෑ. මේ කෙලින්ම දැන් method එක call කරන විදිහට call කරන්න බෑ. මේ private දැම්මම. මේකේ තියෙන data එකක් දැන් student number එකට 001 කියලා දාලා තිබ්බොත් ඒක getters ගන්න ක්‍රමයක් තියෙනවා. ඒකටත් method හදන්න ඕනේ. අපි බලමු මුලින්ම set එකක් කොහොමද හදන්නේ කියලා. set එකක් හදන්නේ මුලින්ම අපි input set එකක් හදන්නේ මෙන්න මේ variable එක student number කියන variable එකට method එකක් හදන එක. එතකොට ඒක public වෙන්න ඕනේ. public method එකක් වෙනවා. public void ඒ කියන්නේ return වෙන්නේ නැහැ. දන්නවනේ void කියන්නේ value එකක් return වෙන්නේ නැහැ කියන එක. void ඒකට තියෙනවා set name කියලා. set කියලා ගෙවුවාම IntelliJ එකේ හැරි මොකේ හැරි ගෙවුවාම set කියලා ගෙවුවාම මේ set student number කියන එක student number එකේ කෙලින්ම drop down වැටෙනවා. ඒ කියන්නේ ඒක ඒ විදිහට හැදෙනවා. මේ white board එකේ පෙන්වන්න බෑ. set student number කියලා method එකේ name එක වැටෙනවා. ඊට පස්සේ ඒක මම ගත්තේ integer එකක්. එතකොට int student number. ද parameter දානවා student number. okay. එතකොට ඔන්න set එකක් හැදුවා. set එකේ body එක දාන්න ඕනේ. body එකට අපි දානවා. එතන දැන් variable මොකද්ද? value එක set කරන්න හදන්නේ. ඒතකොට ඒකටත් this කියන keyword එක use කරනවා. this අර උඩ කරපේම තමයි student number. this student number equal student number. අතර constructor එක හැදුවේ මෙතන හැදුවේ මේ variable වලට set එක. ඊට පස්සේ අපි හදන්න ඕනේ getter එක. getter එක කියන්නේ දැන් අපිට value එකක් ගන්න ඕන. දැන් මේ student number එකට 001 දැම්මා. ඒක දැන් අපිට ගන්න ඕනේ. එතකොට අපි කරන්නේ public method එකක් හදනවා. ඒ variable එකට public string කියලා දැම්මා. ඒ void වෙනකොට. ඒ කියන්නේ මෙතන public string කියන්නේ string කියන string නෙමෙයි මේ integer. හරිද? public integer ඒ කියන්නේ දැන් student number 001 නේ. ඒක integer value ගන්න. ඒක අපිට return කරගන්න ඕනේ. ඒතර මෙතන අපි public වලට පස්සේ integer දානවා නම් void නැතුව return value එකක් මේකේ තියෙනවා. මේ method එකේ return value එකක් තියෙනවා. ඊට පස්සේ public int get student number. ඒක එන්නේ get student number. නිකන් student number නෙමෙයි get student number. ඊට පස්සේ වරහන් වල දාලා වරහන බොඩි එක මෙයා කරනවා. එතකොට එතන අපිට වෙන්න ඕනේ අර value එක return කරගන්න. එතකොට අපිට return කියන keyword එක දාන්න පුළුවන්. return name student number return student number. හරිනේ. දැන් එතකොට අපි set එකකුත් හැදුවා, getter එකකුත් හැදුවා මේ කියන variable එකට. ඕ වගේ variable හතරටම අපි setters getters හදන්න ඕනේ. එතකොට variables setters 8ක් 16ක් නේ. මෙතෙන්ට මේ variable එකට set දෙකයි set එකයි getter එකයි තියෙන්න ඕනේ. මේ student name කියන එකට set එකයි getter එකකුත් තියෙන්න ඕනේ. student age කියන එකට set එකයි getter එකකුත් තියෙන්න ඕනේ. මේකටත් තියෙන්න ඕනේ. එතකොට හැදෙනවා setters 4කුයි getters 4කුයි. දැන් මෙහෙම කළාම තුන්වෙනි එක විදිහට අපි මොකද්ද කරන්න ඕනේ encapsulation වල setters and getters create setters getters for all variable. හරිනේ. එතන encapsulation වල ඒකත් කළා. එතන මේක encapsulation වෙලා ඉවරයි. මේ student කියන class එකේ මේ තියෙන data ටික wrap up වෙලා ඉවරයි. ඒත් දැන් අපිට මේ data එකක් ගන්න ඕන වුණොත් data එකක් object එකක් විදිහට අපි main class එකක් හදලා බලමු. PC එකේ නම් මේක පෙන්වන්න පුළුවන් ලේසියෙන්ම. මම වෙනම හදන්නම්
මේන් ඉන්ටර්ෆේස් එක මේ මේන් ක්ලාස් එක ඉගෙන අපි මේන් එක හදන්නේ මොකටද ඒකනේ රන් වෙන්නේ මුලින්ම ඒ ක්ලාස් මේන් ක්ලාස් එකනේ රන් වෙන්නේ එතකොට මේන් එකේ අපි ඔබ්ජෙක්ට් එකක් හදලා බලමු මේ data access කරන්න පුළුවන්ද data set කරන්න පුළුවන්ද නැත්නම් data get ගන්න පුළුවන්ද කියලා එතකොට public මේකක් public static void main system dot එහෙම දැම්මා string args ඊට පස්සේ ඒකේ හදන්න ඕනේ ඔබ්ජෙක්ට් එකක් ස්ටුඩන්ට් කියලා ඔබ්ජෙක්ට් එකක් හදමු ස්ටුඩන්ට් කියන ක්ලාස් එකෙන් ගත්තේ ස්ටුඩන්ට් stu කියලා දාමු equal new student ඔන්න අපි ඔබ්ජෙක්ට් එකක් ක්‍රියේට් කළා දැන් අපිට ඕනේ මෙන්න මේ මෙතඩ් එක මේ කියන අර එන්කැප්සුලේෂන් කරලා තියෙන data එන්කැප්සුලේෂන් කරලා තියෙන data එකකට value එකක් set කරන්න. ඒකට අපිට කරන්න තියෙන්නේ student කියලා අපි දැන් object එකක් create කරගත්තානේ. ඒකින් call කරන්නේ stu dot set name අපිට නිකන් name කියලා ගන්න බෑ. ඔයගොල්ලෝ මේක ගහලා බලන්න මේකේ මොකද්ද IDE එකේ ගහලා බලන්න එහෙම එන්නේ නැහැ. student.name කියලා කෙලින්ම අපිට access කරන්න බෑ. ඒ හරිනම් ඉතින් මේ student කියන ක්ලාස් එකේ ඒවා මෙහෙම ටග් ගාලා ගන්න පුළුවන් වෙන්න බෑ. මේක ගෙවුවාම කියනවා මේ ඕනි එකක් දෙනවා. variable එක private access කරලා කියලා. ඒක අපිමයි කරේ. ඒතකොට student dot ඒකට අපි දාන්න ඕනේ set name කියලා. student dot set name කියලා අපිට අවශ්‍ය data එක දෙන්න ඕනේ. අපි set student name කියලා දෙමු. set student stu dot set student name කියලා වරහන් ඇතුලේ දෙනවා දසුන් කියලා හරිනේ ඔය විදිහට දෙනවා. එතකොට ඒ ගිහිල්ලා ඒ අරක මෙතඩ් එක හරහා ගිහිල්ලා public මේ variable එකට data එක set වෙනවා. දැන් අපිට ඕනේ මේකේ value එක මේ දසුන් කියන value එක අපිට ගන්න. ඒකට අපි කරන්නේ sout එකක් දානවා system dot out println කියලා ඒක දානවා student stu කියලා student name dot get name කියලා දාන්න get stu name එහෙම කියලා දැම්මම අපිට ඒ value එක දසුන් කියන value එක අපි set කරපු value එක ගන්න පුළුවන් ආයෙත් පැත්තට